මගේ නම ටීනා. මේ තමයි මගේ YouTube පළවෙනි ව්ලොග් එක. එන්න යන්න මාත් එක්ක පොඩි ගමනක් යන්න. මම ගියා ෂූට් එකකට. ෂූට් ලොකේෂන් එකට චුට්ටක් කලින් ගියපු නිසා අම්මයි මයි ඉඳගෙන පොඩි චැට් එකක් දැම්මා. A few moments later. මම මේ ගියේ ක්ලෝතින් බ්‍රෑන්ඩ් ෂූට් එකට. මට මතක විදිහට ඇඳුම් 35ක් 30ක් විතර මං අඳින්න ඇති. මං මේක හරි ආසාවෙන් කරන්නේ. මොකද එක එක හෙයාර් ස්ටයිල්, මේකප්, ඇඳුම් මේ හැමදේම try on කරන්න මට අවස්ථාව තියෙනවා. ව්ලොග් එකක් කරන එක ගැන මට ලොකු අයිඩියා එකක් කොහොමත් තිබුණේ නැහැ. මට වීඩියෝ ක්ලිප්සුත් ගොඩ නැහැ. ඒ වගේම මම හිතන් හිටියේ ඩේ ව්ලොග් එකක් අරන් එන්න. ඒ වුණාට මට වීඩියෝස් ගන්න තිබ්බ ලැජ්ජාව නිසා මට මේක වීක් ව්ලොග් එකක් විදිහට දික් කරන්න සිද්ධ වුණා. මේකේ තියෙන්නේ මං සතියක් දවස් 5ක් දවස් 6ක් ඇතුළත කරපු කියපු දේවල්. ෂූට් එක අතරතුර මට පොඩි බ්‍රේක් එකක් හම්බුණා. ඒ වෙලේ මං මගේ නේල්ස් ටික චෙක් කරගත්තා. මේවා ප්‍රෙස් ඔන් නේල්ස්. මේ ෂූට් එකේ අන්තිම අවුට්ෆිට් එකද කොහෙද? දැන් නම් රෑ 10ත් පහු වෙලා. 6 hours later. මේ අනිත් දවසේ උදේ මට තිබුණා ප්‍රමෝෂන් වීඩියෝ එකක් කරන්න. මේ මේකප් එක දාගත්තේ මම. ඔයාලට මේකප් වීඩියෝ එකක් ඕනේ නම් කියන්න මම ඒකත් ගේන්නම්. ඒ වැඩ ටික ඉවර වෙලා මම ආවා මගේ බඩට මොනවා හරි දාගන්න. මං ගත්තේ ක්ලබ් සෑන්ඩ්විච් එකකුයි මෑන්ගෝ ස්මූති එකකුයි. කියන්න වරදක් නෑ. ඔක්කොම රහයි. මගේ බඩේ ප්‍රමාණයට නම් ඒක වැඩි. මට පුළුවන් තරම් කාලා මං ඉතුරු කරා. මේ ඒ දවසේම රෑ අපේ ගෙදර අය එකතු වෙලා පොඩි බබාලට රෑ කෑමක් දුන්නා. ඉතින් එයාලා අපි වෙනුවෙන් ලස්සන ඩාන්ස් එකකුත් කරලා පෙන්නුවා. මේක මම කරපු ටීවී කමර්ෂල් එකක්. මේකේ මගේ කැරක්ටර් එක වුණේ අම්මා කෙනෙක්ගේ. බලන්න මං අම්මා කෙනෙක් වගේද කියලා. තව මැද මැද වීඩියෝ ක්ලිප්ස් ටිකක් අඩුයි. මොකද මං ඉස්කෝලේ යන ඒවා, වැඩට යන ඒවා, ඒවා මේකේ නැහැ. ස්පෙෂල් මොනවා හරි තියෙනවා නම් තමා මට වීඩියෝ කරගන්න මතක් වෙන්නේ. ඉතින් මෙච්චර වෙලා මගේ ව්ලොග් එක බලන් හිටපු ඔයාලා හැමෝටම thank you. ආයෙත් අලුත් ව්ලොග් එකක් අරගෙන මම ඉක්මනටම එන්නම්. බයි.